れる。私の花。ඔබ කොහොමද ඔබව හඳුන්වන්නේ? මගේ අතනම් පොඩ්ඩක් සංකීර්ණයි. හඳුන්වා දෙන්න පුළුවන් ලේසි විදිහ තමයි ආටිස්ට් කෙනෙක් කියලා. කලාව ඇතුලේ මේ වෙනකොට කරලා තියෙන නිර්මාණ මොනවද? කලාව ඇතුලේ නිර්මාණ කියලා ගත්තොත් මම විවිධ කලා මාධ්‍යන්නක වැඩ කරලා තියෙනවා. එතකොට එහෙම ගත්තාම මම ෆිල්ම් වල වැඩ කරලා තියෙනවා. එතකොට චිත්‍ර සම්බන්ධයෙන් ඒ වගේ මියුසික් එකත් මම වැඩ කරලා තියෙනවා. එහෙම ගත්තාම ෆිල්ම් පැත්තෙන් ගත්තොත් එහෙම ෂෝට් ෆිල්ම්ස් මියුසික් වීඩියෝස් මේ වෙද්දී මම පළවෙනි ෆීචර් ෆිල්ම් එක ඉවර කරලා තියෙනවා. ඊට අමතරව චිත්‍ර පැත්තෙන් ගත්තොත් මම එක්සිබිෂන් තුනක් තියෙනවා. තව එකකට සූදානම් වෙමින් යනවා. මියුසික් පැත්තෙන් නම් එහෙම ලොකු ටෙලි පොරක් මිසු කවුරුත් එහෙම දන්න දෙයක් කළා නැහැ. ඒ වුණාට මම හිමීට පොඩියට සම්බන්ධයෙන් වැඩ කරලා තියෙනවා. හරි. සිනමාවට ඔබ නිර්මාණය කරන තාන්ත චිත්‍රපටයේ කොට බබා අපි කතා කරමු චිත්‍රපටිය ගැන. ඔව්. කොට බබා දැන් මේ වෙද්දි ඇත්තටම හැදිලා අවුරුද්දක් විතර වෙනවා. කොට බබා හැදෙන්නම පොඩි වෙන ඕල්ටර්නේටිව් අදහසක් තියාගෙන අපි කොහොමද ඒ කියන්නේ ෆිල්ම් එකක් කරන්නේ ඒ කියන්නේ සාමාන්‍ය සම්ප්‍රදායික විදිහට නැතුව ඒ කියන්නේ අපි දන්න සම්ප්‍රදායික විදිහක් තියෙනවා. අපි දන්න කමර්ෂියල් විදිහක් තියෙනවා. එහෙම නැතුව අපි තියෙන දේවල් යූස් කරන කියන්නේ කැමරාව ඉඳන් යාළුවෝ ඉඳන් මෙතන ගොඩක් කට්ටියක ප්‍රැක්ටිස් කරන ෂෝට් ෆිල්ම් ඒවා මේවත් කරා අපි ඒක ෆීචර් එකකට අරන් ඉන්න හැදුවා බෝරින් නොවෙන්න. ඒ කියන්නේ කතාවක් තියාගෙන අපිට තියෙන සම්පත් අතර වැඩ කරගෙන යන්නේ. ඒක ඇත්තරම ලොකුම චාන්ස් එකක් වුණා. ඒ කියන්නේ ඇත්තරම කියන්න ඕනේ සමනලි සම්බන්ධ වෙච්ච එකට අපි ඒක මුළු කතාවම යන්නේ සමනලි වටහාම තමයි. ඒක හින්දා ඔව් කෝටව බහැදෙන්නේ නැහැ තමයි. ඔබ විශ්වාස කරන විදිහට මේ ඕල්ටර්නේටිව් ආර්ට්ස් සිනමාව ඇතුලේ කරන්න මොනවද තියෙන අභියෝග සිනමාකාරයේ? අභියෝග ඇත්තරම ගත්තාම ප්‍රමාණයක් විතර ගත්තොත් සෑහෙන තියෙනවා. ඒ වුණාට ඒක හොඳම වාසිය තියෙන්නේ තමන්ට උපරිම නිදහසක් තියෙනවා. මොකද තමන්ට තමන් එක්ක තමයි මූලිකව ඩීල් කරගන්න තියෙන්නේ. එතකොට ෆයිනෑන්ෂලි ගත්තත් ක්‍රියාකාරකම් ඇතුලේ ගත්තත් ක්‍රියේටිව්ලි ගත්තත් උපරිම ෆ්‍රීඩම් එක තියෙන එක ඇත්තරම හරිම රියල් ලොකු ප්‍රොජෙක්ට් එකකට එද්දී. මොකද අපිට වෙන වෙන රෝල්ස් හම්බ වෙනවා, වෙන වෙන ක්‍රියාකාරකම් තියෙනවා. ඒ කියන්නේ පොඩ්ඩක් කොම්ප්ලිකේටඩ්. ඕල්ටර්නේටිව් එකේ තියෙන මම ආසම සහ හොඳම එක තමයි උපරිම ෆ්‍රීඩම් එකක් තියෙනවා. ඒක ඇතුළේ අපිට ඕන තරම් දිහාකට අරන් යන්නත් පුළුවන්, ඕන පපසරිකට යන්නත් පුළුවන්. මූලිකම ෆිල්ම් එකක් හදනකොට ඒ තියෙන ප්‍රශ්න ටික මම ඕන තැනක තියෙනවා. මං හිතර විදියට එහෙම ගත්තහම අපිට ඒ කියන්නේ පියෝ තැනකට වැඩ කරන්න පුළුවන් ඕල්ටර්නේටිව් සිනමාවක් එක්ක. ඕල්ටර්නේටිව් කියන එක අදහස අමතක කරොත් සිනමාකාරයක් විදිහට ඔබට ලංකාව සිනමා ඇතුලේ මොනවද තියෙන අභියෝග? මං හිතන්නේ අලුතින් ෆිල්ම් එකක් කරන්න දාන්න හදන මං හිතන්නේ බහුතරක දින ප්‍රශ්න මට තියෙනවා. මම ඒක ප්‍රශ්නයක් විදිහට මම ගන්නෙත් නෑ. මං ඇත්තටම හැම වෙලේ මාසයි ඒක චැලෙන්ජ් එකක් විදිහට අරගෙන කොහොමද ඒක ඒකට වෙන උත්තරයක් එහෙම නැත්නම් තව ඔප්ෂන් එකක් මම නැත්තම් මේ තීනකට වඩා එකක් නැත්තම් අපි මට කියන්නේ ගොඩක් කලාට වෙන්නේ අපි අරක වෙන්නේ මේක වෙන්නේ මෙහෙම බලන් ඉන්න වෙනවා මෙතන සිස්ටම් එකට අපි බයින් එක මං කියනවා ඇත්තටම මේ වෙලාවේ ඒක කරන්න ආසත් නේ විදිහක් තියෙනවා නම් ඒක එහෙමයි. ඒට අමතරව මං කියන වෙලාව ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා ඉන්ටර්නෙට් ඩිජිටල් මීඩියා හරහා කරන්න. එතකොට සිනමාව නැහැ සිනමාව නැති වෙනවා වගේ කතන්දර බොරු ඇත්තටම. සිනමා කාලයකදී ඔබට ඇදහැරීමක් තියෙනවද සහ කොහොමද ඔබ ඒ ෆලෝ කරගෙන යන්නේ? මෙහෙමයි හැදෑරීම සම්බන්ධයෙන් කියන්නේ මේ වෙද්දි නම් ගොඩක් අය කරනවා වගේ මගේ සෙල්ෆ් ස්ටඩි එකක් තියෙන්නේ. මම එහෙම සිනමා පාසලකටවත් එහෙම වක්වත් නැහැ. මම එකම එක පාරක් ෆිල්ම් කෝස් එකකට ගියා මෙල්බර්න් වල. ඒකත් බොහොම ප්‍රාථමිකව තිබ්බ එකක්. ඉතින් ඒක ඉන්ට්‍රෙස්ටිං. මොකද වෙන තැනක වෙන රටක වෙන නෙට්වර්ක් එකක් හින්දා ඊට අමතරව ගොඩක් තියෙන්නේ මම දන්න තව ෆිල්ම් කරන යාළුවොත් එක්ක වැඩ කරලා. ඒ වගේම මතක් ගන්න ඕනි බූඩි කීර්තිසේන. බූඩි කීර්තිසේනගෙන් තමයි ගොඩක් මූලිකම පදනම මොකද වෙන්නේ සහ ගොඩක් වෙස්ටර්න් ෆිල්ම්ස් වලට ඕපන් වුණේ. ඔබ චිත්‍ර ශිල්පියෙක් විදිහට වැඩ කරනවා.
මොකද්ද මේ පසුබිම් චිත්‍ර ශිල්පී? ඇත්තටම ඒක මාධ්‍යන් හරහා ජම්ප් වෙන්න මූලික හේතුව තමයි මට ඒක මීඩියම් එකක ඉන්න බැරි එක. එතකොට මම ආසයි අයිඩියා එකට ෆ්‍රීඩම් එක දෙන්න මේ අයිඩියා එක සින්දුවක් වෙනවද වීඩියෝයක් වෙනවද කියන එකට ඒක අරහාම ඇත්තටම අර ෆිල්ම් හදුවා වගේම ඇක්සිඩෙන්ට්ලි කියන බෑ එක්ස්පෙරිමන්ට් එකක් විතර තමයි චිත්‍ර සම්බන්ධයෙන් උනේ මම සාම්ප්‍රදායික විදිහට චිත්‍ර සඳිනවට වඩා මම කරන්නේ ගොඩක් ඩිජිටල් කොලාජ් පැත්තෙන් ඩිජිටල් ආර්ට් වර්ක් පැත්තෙන්. එතකොට ඒක අස්සේ අර කලින් කිව්වාගේ මම වෙනම අමුතු හැදෑරීමක්වත් විශ්වවිද්‍යාල හැදෑරීමක්වත් එහෙමයක්වත් නැහැ. ගොඩක් කලාවට මම ආසයි මට හම්බෙන මාධ්‍යන් එක මගේ අදහස් එක්ක එක්ස්පෙරිමන්ට් කරලා බලන්න. ඒකේ දිගුවක් විතර තමයි ඔය එක්සිබිෂන් තියන්නත් මට අවස්ථාවක් ලැබුණා. එක්සිබිෂන් ගැන කොහොමද එක්සිබිෂන් කරේ මොනවද ඒවට තිබුණ තේමාවන් කොහොමද? තේමාවන් විතර තිබ්බේ ඇත්තටම මුලින්ම ඒක උනේ මම ඉතාමත් ආස මගේ ළඟ මිතුරෙක් යොහන් මේදංග කියලා ආටිස්ට් කෙනෙක් ඉන්නවා. එයා කරපු එක එක්සිබිෂන් එකක් කරා සස්කියා ෆොනෙන්ඩ් ගැලරි එකත් එක්ක. එයා කරපු ඒ එක්සිබිෂන් එක කරපු සමහර පේන්ටිංස් අරගෙන මම ඒක කොලාජ් විදිහට දැම්ම නිකන් Facebook එකේ. නිකන් ඇත්තටම දැම්මේ නිකන් විහිළුවට වගේ මීම් එකක් වගේ වෙන්න කියලා හිතාගෙන. ඊට පස්සේ ඒකේ වැඩිත් මට ආතල් එකක් තිබ්බා. මම යොහන්ගෙන් ආලා කරේ නැත්තම් එයා දාපු එකයි යාළුවකින් දෙත්තම් ගැටලුවක් වුණේ නැහැ. ඒ කරපුවත් එක්ක මම ඊට පස්සේ මට ප්‍රැක්ටිස් එකක් විතර සෙට් වුණා මේ කොලාජ් වැඩේ කරගෙන මේ තියෙන දෙයක් අරගෙන මට අලුතෙන් අර අර රීමික්ස් කියලා කියන්නත් පුළුවන්. ඒ තියෙනකම අරගෙන වෙන අලුත් අර්ථකථනයක් දැන් අලුත් ඉදිරි ඉදිරිපත් කරන්න. මම හිතන්නේ ගොඩක් මගේ වැඩවලත් තියෙන හැම එකක් කියන්නේ අමුතුවෙන් අපි අර කියන්නේ දැන් ඔරිජිනල් ඒවා නෑ වගේ. අපිට ඔරිජිනල් කරන්න පුළුවන් තියෙනක් අරගෙන අමුතුවෙන් තමන්ගේ සෙන්ස් එක දාලා කරගන්න. ඒ තිබ්බ ඒ ඉනිෂියල් අයිඩියා එකම තමයි එක්සිබිෂන් උනේ. එතකොට ඒකේ තේමාවන් හැටියට නම් විවිධ තේමාන් වලට යනවා. සමහරක් දේශපාලනික ඒවා සමහරක් පර්සනල් ඒවා. එහෙම ගත්තාම ඇත්තටම ඒකත් එක්සිබිෂන් අස්සෙම මික්ස් එකක්. මොකද සංගීතය කියන විෂයට සම්බන්ධ වෙනවා. කොහොමද ඒක වෙන්නේ? සංගීත විෂයට තමයි ඇත්තටම ඉස්කෝලේ කාලෙත් එක්ක මුලින්ම සම්බන්ධ වෙන්නේ. ඉස්කෝලේ අර අපි හැමෝම වගේ බෑන්ඩ් ගහලා. එතකොට ඔය ඕ ලෙවල් ඒ ලෙවල් කාලේ වගේ. එතකොට ඒ කාලේ මුලින්ම තිබ්බේ මට ඩ්‍රමර් කෙනෙක් වෙන්න ඕනේ කියලා. ප්‍රොෆෙෂනල් ඩ්‍රමර් කෙනෙක් වෙන්න. ඒක සෑහෙන උමනාවක් තිබ්බා. පස්සේ මට ආයි එක් ඉස්කෝලේ ඉවරනත් එක්කම ප්‍රශ්නයක් ආවා. මේ මම ෆිල්ම් පැත්තට නමරුණා. එතකොට මම දැන් අර එක වෘත්තියක් තෝරගන්නවා වගේ එකක්ද මේ මම කරන්න හදන්නේ කියලා. ඊට පස්සේ අර මියුසික් පාර්ට් එක එහෙම නැතිලා ගියා. මට ඒක වෙන කනස්සල්ලක් වුණා. මටත් ඕනේ ඒක තියාගන්න. ප්‍රැක්ටිස් එකක් විතර කොහොමත් මම ඔය එක එක බීට් හදන ඒවා හදාගෙන යනවා හදලා තියෙනවා. එහෙම කරාම ඔය පමුදිතාංජන එක්ක මම සින්දු කීපයක් කළා තියෙනවා. එතන මම ප්‍රොඩියුස් කරලා දාලා තියෙනවා. ඒක ඇත්තටම විනෝදෙටමත් නෙමෙයි. ඒ කියන්නේ අපි තියෙන සද්දයක් එළියට දාන්න. ඒ තියෙන සද්දය තවත් කෙනෙක්ට සෙට් වෙනවා නම් ඒකේ තියෙන තෘප්තියක් බලාගෙන කරපේව තමයි. දැන් කොට්ටබබා චිත්‍රපටිය ගත්තොත් ඒක ඔබ බලාපොරොත්තු වෙන මාත තිරගත කරන්නේ එහෙම නැත්නම් කොට්ටබබා ප්‍රදර්ශනයක් කරනවද නැත්නම් කොට්ටබබා චිත්‍රපටිය අපි දන්න සාම්ප්‍රදායික තිරගත කියනක් වෙන එකක් නැහැ. හෝල් එකේ නේ හරියට කිව්වොත් හෝල් වලට දාන්න බලාපොරොත්තුවක් නැහැ. මොකද මේ ෆිල්ම් එක ඇත්තටම හෝල් වල වැඩ කරන්නේ නැහැ මට අනුව. ඒක යන ජොනර එකත් එක්ක ඒ කියන්නේ ස්ටයිල් එකත් එක්ක. එතකොට අපි කොට්ටබබා ප්‍රොජෙක්ට් එක පටන් ගත්තේ මේක සම්පූර්ණයෙන්ම ඕල්ටර්නටිව් විදිහට තියාගන්න පටන් ගන්නේ සිට ප්‍රඩක්ෂන් එක සිට අවසානයේ පින්වීම දක්වාම. එතකොට තාමත් ඒ මතේම තමයි ඉන්නේ. අපි මේ වෙද්දී ස්ක්‍රීනිංස් හතරක් පහක් තියලා තිනවා. ඉදිරියේදී ඩිජිටල් ප්ලට්ෆෝම් එක හෝ DVD මගින් විදාහරින බලවත්. ඔබ හිතන්නේ ඕල්ටර්නටිව් ආර්ට්ස් කියන එක කොමන් පොදු ප්‍රේක්ෂක කතරට ගෙනියන්න පුළුවන් එකක් නෙමෙයි කියලා? ඇත්තටම පුළුවන්. ඕල්ටර්නටිව් එකේ හොඳම උදාහරණයක් තමයි YouTube එක ඇත්තටම. ඒ කියන්නේ අපිට තාමත් YouTube එක ඕල්ටර්නටිව් විදිහට තමයි යූස් වෙන්නේ. කියන්නේ කමර්ෂියල් කන්ටෙන්ට් එක තිබ්බත් ඒක ගොඩක් ඒවා තන. කියන්නේ මම ඕල්ටර්නටිව් නේටිව් කියලා හිතාගෙන වීඩියෝ දැම්මත් දාන්න YouTube මේලා ට්‍රෙන්ඩින් වෙන වීඩියෝ එකක් වෙනත් YouTube. ඒ කියන්නේ ප්‍රේක්ෂකයන්ට හොඳ choice එකක් තියෙනවා. මම ඇත්තටම ආසයි කවුරු හරි කරන එකකින්ද කරන්න. ඒ කියන්නේ බලෙන් හිතලා එහෙම ට්‍රෙන්ඩින් වෙන්නවත් එහෙම කියන්නේ එකව જાතියේ නැතුව. ඒ කියන්නේ මේක වෙනවද නැද්ද කියන්නේ ඵලය ඊට පස්සේ වෙයි. දෙයක් දාලා බලන්න. එතකොට ඔඩියන්ස් එකක් නැහැ කියලා ඇත්තටම ඉන්නවා. මම කියන්නේ 5 දෙනෙක් කර ඉන්න එක ඔක 50ක් වෙනවා වැඩේ දිගටම කරගෙන යන්නේ. මොනවද ෆියුචර් ප්ලෑන්ස්? ඉස්සරහට මොනවද කරන්න තියෙන? සිනමාව ඇතුළේ මොනවද කරන්න? ෆියුචර් ප්ලෑන් එක ගොඩක් ලාට ෆියුචර් ප්ලෑන් නෑ. ෆියුචර් ප්ලෑන් එක ඉදිරි ෆිල්ම් එකක් අස්සේ තියෙන්නේ. දෙවෙනි චිත්‍රපටියක් කරන්න මේ දවස්වල ලියමින් යනවා. ඒක කොට්ටබබා එකට වඩා තරමක් ප්‍රොජෙක්ට් වයිස් විශාල වෙයි. ඒක තිරගත ගන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒක තමයි ෆිල්ම් පැත්තෙන් මේ වෙලාවේ තියෙන ලොකුම
initiation. I salute the street commune of crows resting on high tension wires stretched across the high level. The rather silent observers of the beauty of her chaos. A bloody brave right to live and love. Oh, there goes a fleet of new weasel endemics that has hissed the roads. I personally think that the carpeted gota roads looked more vibrant with the variety than with clones. Ah, Kolompureshriya. The skyscrapers with lush carpeted apartments and the multi-story Vanathamulla plexus with blocked drainage lines. But hey, look, in both rooftops there's a mist of smoke. Ah, Delkanda Sunilza Jagataya's weed. The lush local greens, Kalampo. A small world indeed.